අද අපි කතා කරන්නේ nokia C1 Plus කියන මෙන්න මේ ඩිවයිස් එක ගැන. අපි මුලින් බලමු බොක්ස් එකේ මොනවද සඳහන් වෙලා තියෙන්නේ කියලා. බොක්ස් එකේ පිටිපස්ස සඳහන් නම් මේ ෆෝන් එකට මෙගාපික්සල් 5ක සෙල්ෆි කැමරාවක් වගේම අඟල් 5.4.5ක ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා. දැන් අපි ෆෝන් එක බොක්ස් එකෙන් එළියට අරන් බලමු ෆෝන් එක මොන වගේද වගේම ෆෝන් එකේ බොක්ස් එකේ ෆෝන් එකට අමතරව අඩංගු වෙලා ඇවිත් තියෙන්නේ මොනවද. දැන් බලමු මේ ෆෝන් එකේ කැම් එක මොන වගේද කියලා. ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන් මේකෙන් ගත්ත සෙල්ෆි එකක් වගේම මේකෙන් මම රෙකෝඩ් කරපු ආයමන් මේ වගේ අලුත් වැඩකින් හමුවෙමු. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න. අපි ගිහින් ඉන්න.